ලොකු පුතා කොහොමද තිබ්බ කටරඬුව? උඹලා කොහේ දානවද? මං කවර මේ කොහේ දානවද දන්නේ නෑ. වරන් මේ. මොකද තාත්තේ ප්‍රශ්නේ? කෝ ලොකු පුතා කටරඬුව? මං ගත්තේ නෑනේ. මෙතන තිබ්බේ. එක්ක මල්ලි ගන්නේ. මං හිතන්නේ මල්ලි තමයි ගත්තේ. පොඩි පුතා මෙහෙ වරෙන්. තොපි ගත්තු දේවල් තියෙන තැන තියෙනවා, මෙහෙම වෙන්නේ නෑනේ. මේ ගෙදර තියෙන දේවල් තියෙන තැන තියෙනවනේ. කොහේ තියෙනවද දන්නේ නෑ මූ. අන්න මං කටරඬු හොයනවා තාත්තා. මං ගත්තේ නෑනේ, ඔයානේ ගෙදර හිටියේ. මේ මගුලක් කතා කරන්න නැතුව කටරඬු අරන් ගියා මල්ලි අනේ මම දන්නේ නෑ, ඔයානේ ගත්තේ. එපා ඔය උඹ කොහෙද කටරඬු දාලා තියෙන්නේ? අර කොහෙද කටරඬු දාලා තියෙන්නේ? ගත්තේ මම දන්නේ නෑ, මං ගත්තා කටරඬු නේ. මං යන්න ගෙදර. මේ මං ගත්තේ නෑ, අර මල්ලා හිටිය දන්නේ අර අරුන් කොහේ සැක. මේ ගැඩු හැරෙන්න තිබ්බ කියලා මේ හිටියේ තාත්තේ බල්ලා තමයි ගෙනියන්නේ නැත්තේ, මේ ඉන්නේ මූ තමයි. ආ ඔව් තාත්තා, අද මුල් දවසෙන් බල්ලෝ ඔතන හිටියේ. ඔව් මල්ලා බල්ලා තමයි ගෙනියන්නේ නැත්තේ. ආ මේ බල්ලා තමයි ගෙනියන්නේ අපි. තොපේ අම්මා වගේමයි තොපි හැදිලා තියෙන්නේ නොසන්ඩාලයෝ දෙන්න. තවත් තොපි මට තාත්තේ කියලා අක්කා කියන්න එපා. වරෙන් හවසට ගෙදර.